පුංචි කොස් හදලා ගෙන තිබ්බ මේ රසයි කොස් මැල්ලු. මං මාළු හැදුවා. මාළු මං එළවලු කන්න වැඩිය කැමති නෑ. චුට්ටයි එළවලු කන්නේ. මේ පුංචි ගෙනාව කොස් ඒක නම් කන්න ආස හිතෙනවා. නේ. සම්බෝල. ඔයාලත් එනවද කන්න? මං යනවා කාමරේට. ජලය සාමාන්‍ය අතට හැරී තිබෙනවා. මේ අතර ඉදිරි පැය 36 සඳහා වන කාලගුණ අනාවැකිය පොලිස් මාධ්‍ය කොට්ඨාසය මගින් නිවේදනය ඔයාලත් එනවද කන්න? ඒ අනුව උතුර, උතුරු මැද, නැගෙනහිර චූටි කනවද? මාතලේ දිස්ත්‍රික්කයේ චූටි මොනවද කන්නේ? කිහිපයක් ඇති විය හැකි බවත් බස්නාහිර සහ සබරගමු පළාත්වල හ්ම්. කොහොමද කන්නේ පැටියා? වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි බව එම නිවේදනයේ සඳහන්. එමෙන්ම නා කොහොමද කන්නේ? පූර්ව අනතුරු ඇඟවීමේ නිවේදනයක්ද නිකුත් කරන පොලිස්. හා.